අද පේපරේ ලේසිම ගාන තුන්වෙනි ගාන නේද? තුන්වෙනි ගාන හැදුව ළමයි හිටිය. අනිත් ඒවා ටික නම් අමාරුයි. නේද? හරි. අංක 1 ළමයි මේ බලන්න අපිට පුළුවන් මේ ගාන හදන්න නිශ්ශබ්ද වෙන දැන් අපිට මේ ගාන හදන්න පුළුවන් ලාමික ප්‍රමේය එකපාර දාලා t බෙදනවා sin 90න් 40 බෙදනවා sin 120න් S බෙදනවා මෙතන 120යි මෙතන 90යි 210යි sin 150යි sin 150 කියන cos 60 භාගයයි ඔක්කොම මෙතන දෙක උඩට ගිහුවාම t සමානයි 80 බෙදී මූල 3 2යි s එකක් වෙනවා t සමාන 80 බෙදී මූල 3යි නිව්ටන් කියලා s වෙනවා 40 බෙදී මූල 3යි නිව්ටන් කියලා ලේසි ගැටලුවක් තියෙනවද මේකේ දැන් නියම දන්නවා අපි අංක 2 වැඩි වෙලාවක් යන්නේ විනාඩියයි T2 tan alpha කියන කෙනා අපිට 3 බෙදීම 4යි කියලා. මදන්න මේක සුළු කෝණයක් නිසා එකපාර ත්‍රිකෝණයට ගන්න පුළුවන්. sin alpha cos alpha හොයා ගන්න පුළුවන්. අංශුවට ඉහළ බල විභේදනය කරනවා. T1 sin alpha T2 cos alpha සමානයි 50 sin alpha කියන්නේ 3 බෙදීම 5යි cos alpha කියන්නේ 4 බෙදීම 5යි 3යි T1 ධන 4යි T2 කියන කෙනවා 250 කියලා කියන එක අවබෝධද ඊළඟ තමයි පුතේ තිරසට බල විභේදනය T2 sin alpha සමානයි T1 cos alpha. ඒකට හේතු තමයි මේක 90යි මේක 90 රින alpha මෙයා alpha. sin alpha කියන්නේ 3 බෙදීම 5යි 4 බෙදීම 5යි. T1 කියන එක නෝ අපිට 3යි T2 බෙදීම 4යි කියලා එනවා. මේක 2. මේක 1. T1 වෙනුවට දානවා මේක දැන් 16/9 25යි. T2 කියන්නේ 40යි. මේ කියනවා 30ක් නිව්ටන් කියලා.
ඔය දෙක නම් කේස් එකක් නෑ ළමයි. දැන් ඊළඟ ගාන නම් පොඩ්ඩක් තියෙනවානේ. දෛසික ගාන. හදාන්න කවුරු හරි ඉන්නවද? හරි. මම මේ දත්තරේ ලකුණු ගන්න. අංක 3. I ධන 2j. මේ දිනේ OA දෛසිකය. අපි ඒක සිම්පල් A කියලා දාමු. B ගේ පීඩුම් දෛසිකය සිම්පල් B. ඕකේ. C දීලා දිනවා සිම්පල් C සමානයි 4යි ධන 3j. සුපිරි ගානේ. අපෙන් අහන cos වර්ග A ධන cos වර්ග B ධන cos වර්ග C කියන්නේ එකතුව. ළමයි A කෝණේ මෙයා මේ B කෝණේ මෙයා C කෝණේ මෙයා මේක A නම් සිම්පල් A මෙයා C නම් සිම්පල් C මෙයා B නම් සිම්පල් B මෙයා අවබෝධද හොඳයි AB C කියන්නේ පාදවල දිග අපිට ගත්ත හැකි AB දෛසිකයේ මාපාංකය තමයි A කියන්නේ AB දෛසික කියන්නේ කවුද Simple B දෛසිකයේ ඍණ A. I ඍණ 5j කියලා එනවා. AB දෛසිකයේ මාපාංකය ගන්නවා. මූල 26යි කියලා එනවා. AB දෛසිකයේ මාපාංකය තමයි පුතේ A කියන්නේ මේ පාදයේ දිග. sorry C කියන්නේ. කෙනෙක් අවබෝධද? දෛසිකයක් දන්නවා නම් දෛසිකයේ විශාලත්වයගේ මාපාංකය හොයන්න පුළුවන් නේ. ij නම් i ගේ සංගුණකයේ වර්ගය දන්න j ගේ සංගුණකයේ වර්ගයේ වර්ගමූලයෙන් ගන්න පුළුවන්. ඕකේ මේක සුපිරි ගානක්. මේක අහන මේ සමහරකට මේ ගාන මේ විදිහටම අහයි. විභාගයට දෙද්දි සමහරකට මෙහෙම දෙන්න පුළුවන්. මොකද ඒ ගාන ඉලක්කම් වෙනස් කරන්න බෑ ඒකයි. තේරෙනවද? ඒකට පැටලෙනවා. සමහර කට්ටිය ගණන් අලුතෙන් නිර්මාණය කරන්නත් කම්මැලිනේ. ඒතර එකම ගාන තමයි යන්නේ. හරි? ඊළඟ කාරණේ BC ගන්නවා. BC දෛසිකය කියන්නේ C පිහිටුම් දෛසිකය ඍණ B දෛසිකය. C කියන්නේ කවුද? 4යි ධන 3j. ඍණ B කියන්නේ ඍණ 2යි ධන 3j. මේක කියනවා 2යි ධන 6j කියලා. BC දෛසිකයේ මාපාංකය ගන්නවා. 2 වර්ගය ධන 36යි 6 වර්ගනේ මූල 40යි ඒක කවුද A පාදය අපි ගමු AC කියන එක C දෛසිකයේ 4යි ධන 3j අඩු කරනවා A කියන්නේ කවුද? I ධන 2j. ළමයි දැන් පටල ගන්න එපා. මෙතන මේ A පිහිටුම් දෛසිකයයි A දිග කියන එකයි. ඒක දෙකක්. ඕකේ? තේරුණා නේ? අර සම්මතංකරෙන් ගද්දි කෝණයට සම්මුඛ පාදේනේ සිම්පල් A කියන්නේ. ඒතකොට මේ සම්මතංකරය ඒක වෙනයි. මේක නෝ 3යි ධන 5ක් sorry 3යි ධන j. AC දෛසිකයේ මාපාංකය එනවා 3 වර්ගය ධන 1 වර්ගයේ වර්ගමූලයේ මූල 10යි කියලා. එයා කවුද පුතේ? B. ඔන්න B පාදේ ඇවිල්ලා. දැන් ABC හරි. පාදවල දිග දැන් දන්නවා අපි.
දැන් තමයි අමාරු. ඒ හොයන්න පුළුවන් විදිය මොකද්ද? පාද දෙකක විශාලත්වය දන්නවනම් පාද තුනම දන්නවනම් කෝණේ ලියා ගන්න පුළුවන්. මොකද්ද? cos ප්‍රමේය. දැන් ඉතින් වැළලෙන් ලෑස්ති වෙන්න එපා. හරිද? අනේ අපි මේක දන්නේ නැහැ නේ කියලා. මම එහෙම දන්නේ නැද්ද? ඉන්න පොඩ්ඩක් මම ක්‍රම දෙකකට හදලා පෙන්නනවා. හරිද? එතකොට cos වර්ගය කියන්නේ b වර්ග ධන c වර්ග ඍණ a වර්ග බෙදීම 2bc b වර්ග කියන්නේ කීයද? b ගාගේ කොයි b? මේ ඉන්නේ 10යි. c වර්ග කියන්නේ කීයද? 26යි. a වර්ග කියන්නේ කීයද? 40යි. බෙදීම 2bc b කීයද? මූල 10යි. මූල 10යි. කොසි මූල 26යි. මේ කියන උඩ එනවා ඍණ 4 බෙදීම මූල 260. ඍණ 2 බෙදීම මූල 260. එහෙනම් මේකේ cos වර්ග a එනවා ළමයි 4 යට 260 කියලා. බව පෙන්නන්න තියෙන්නේ මොකද්ද? මේ ගන්න තියෙන්නේ. මෙන්න එකක් නේ යටට තියෙන්නේ. අවුලක් නැහැ. 4ෙන් බෙදන්න කී දෙන්නේ එතකොට? එකයි මෙතන කී දෙන්නේ? 4 ඒවා 6ක් 24යි නේ. 65යි නේ. yes it is. දැන් එකයට 65 එනවා cos වර්ගය කියන එක. මේ හැරත් මේක හොයාගන්න වෙන ක්‍රමයක් තියෙනවද? cos කොහෙද තිබ්බේ cos? ඩයිසිකල cos කොහෙද තිබ්බේ? දෙල්ලන් තිබ්බස. cos කොහෙද තිබ්බේ? කොහෙද තිබේ? තීත් ගුණිතේ මතක නැතුව ඇති. තීත් ගුණිතේ කියලා දැන් මතකද? තීත් ගුණිතේ කොහමද ලියන්නේ? a තිත b. හරි. දැන් cos එක හොයන්න නම් මේ බලන්න a හොයන්න නම් අපිට ඕනේ දෛසිකේ ab සහ ac. තේරුණානේ? මම ඒක ලියන ඕන්න බලන්න. ab තිත ac සමානයි ab මාපාංකය AC මාපාංකය මොකද්ද cos A. දෛසික දෙකක් අතර කෝණය කියලා අපි අර්ථ දැක්කුවේ දෛසිකයෙන් එක්ක එකම පැත්තට යන්න ඕනේ විහිදිලා නැත්නම් එකම දෛසික වේදයට එන්න ඕන. එහෙනම් B ගද්දි කොහෙටද ගන්නේ දෛසික කියන්න මට බලන්න. කොහෙටද ගන්න ඕනේ? BA අනිත් එක BC. එතකොට C හොද්දි CA CB. ඕකේ? හරියට ගන්න ඕනේ නැත්නම් වරදිනවා. AB දෛසිකය කවුද? I ඍණ 5ක් J. AC කවුද? 3යි ධන J. AB දෛසිකේ මාපාංක කීයද? මූල 26යි. AC දෛසිකේ මාපාංක කීයද? මූල 10යි. cos A I 3යි ඍණ 5ක් ධන 1 ඍණ 5යි. මූල 260යි. cos A ඍණ 2 යට මූල 260. cos A වර්ග කරනවා 4 යට 260. cos වර්ගේ මේ කියන 1 යට කීයද? 65යි cos වර්ගේ. අවබෝධද? දැන් මේ හැදුවේ තිත් ගුණිතයෙන් මේ හැදුවේ cos ප්‍රමේයෙන්. දෙකම දන්නවා ඔයාලා. සූත්‍ර දෙක නම්. සූත්‍ර දෙකම දන්නවා. මේක දන්නේ අනේ කියලා කමන්නේ නැහැ කියමුකෝ. මේක දන්නේ නැති වෙන්නේ තියන්නේ නැහැ. ඒස් කියන්නේ ඇයි සර් අපි මේවා හදන්න දන්නේ නැහැ නේ කියලා. දැන් හරිද? දැන් හරිද? දැක්කද? වෙදී ප්‍රශ්න තියෙනවද කාට? ගත්තට දැක්කද? එහෙනම් cos b කොහොමද ගන්නද? cos b ගමුද? තිත් ගුණයෙන් ගමු. b හොයන්න නම් b a ලියනවා. b a තිත මොකද්ද b a තිත? b c සමානයි b a මාපාංකය b c මාපාංකය cos b කියලා එනවා. ඕකේ b a කියන්නේ කවුද? b a කියන්නේ ab ගේ කන පිට. ඍණ i ධන 5යි j. ඒක කල්පනාවෙන් ගහන්න. b c කියන්නේ කවුද? 2යි ධන 6ක් j. BA ගේ මාපාංක කීයද? මූල 26යි. BC ගේ මාපාංක කීයද?
මූල 40යි. cos b මේක එනවා ඍණ 1 වරක් ඍණ 2 ඍණ 2යි 5 වරක් 6 30යි. විසි අටයි. වර්ග කරපුවම 28 වර්ග කීයද ළමයි? 28 වර්ග කීයද? හත්සිය සුවතර කියන්නේ 342යි සොරි නෑ 380යි කියන්නේ 390යි නේ 392යි 520යි 196යි 208යි 4 ඒවා 4යි 49 65යි 49ට 65යි. හොඳයි ඒක හරි. දැන් අපි ගන්නවා cos c කියන එක. c ගන්න නම් කවුද ඕනේ අපිට? ca තිත cb. cos c. ca කියන්නේ කවුද? ca ඍණ 3යි ඍණ j. CB කියන්නේ කවුද? CB කියන්නේ කවුද? CA දයිසිගේ මාපාංකය. මුල 10යි. CB මුල 40යි. විශාලත්වය වෙනස් වෙන්නේ නැහැ පුතේ පැත්ත මාරුණා කියලා. 6යි මූල 400යි. වව් ලස්සනයි. 12යි 20යි cos c. cos වර්ග c ගමු. 9ට 25යි. ඕකේ 9ට 25යි. දැන් අපි එකතු කරමු. ලස්සන ගානක් cos වර්ගයේ දන cos වර්ග b දන cos වර්ග c 1ට 65 දන 49ට 65 දන 9ට 25යි 50 බෙදීමේ 65 9ට 25 5ව 10යි 10 බෙදීම 13 9ට 25යි 25 වරක් 13 325යි 25 වරක් 10 250යි 250යි 90යි 122 කියන්නේ 300 ගාන දෙනවනේ කී 367යි. අපෙන් අහනවා ඊට පස්සේ BC දිශාවට පවතින ඒකක දෛසිකය BC දෛසිකය කෝ ඒකත් වල තියෙන BC යුනිට් වෙක්ටර් එක ගත්ත එක මෙතනින්ම BC දෛසිකය බෙදනවා BC මාපාංකයෙන්. හොඳ ගානක් BC මාපාංකය කීයද? මූල 40යි 2යි ධන 6යි j බෙදීම මූල 40 දෙකට දෙක කැපෙනවා. i ධන 3ක් j මෙදී මූල 10. ඒක නම් එච්චර දෙයක් නෙවෙයි. ඔන්න ගණන්. කට්ටිය මේක ලියද්දිම කල්පනා කරා දෙන්නම් ඉන්නකෝ කොස්සේ දාලා කොස් ප්‍රමේයෙන් ගන්නකොට අපි දන්නේ නැහනේ නේද? කොස් ප්‍රමේ ප්‍රකාශ කරන්න විතරනේ අපි දන්නේ නේ? මේ පාරේ වාරි භාගට එන්නේ මෙච්චරනේ. ඒතකොට ඇයි මෙහෙම දෙන්න හදන්නේ? නෑ. පේනවන්නේ? අපිට හොයන්න පුළුවන් තේරෙනවද? ඕකේ. මේක ලස්සන සීන් එක තමයි මේ බලන්නකෝ. මේ
A කෝණය හොයද්දි දෛසික විදිහට මෙයා AB AC තෝරන එක. B කෝණය හොයද්දි කවුද? BA BC ගන්න එක. C හොයද්දි CA CB ගන්න එක. තිත් ගුණිතේ තේරෙනවද? වෙනේ වාරක් හරියන්නේ නැහැ. හොඳ ගානක්. අපි දෛසික නම් කතා කරලා ඇති දැන් තේරෙනවද? දිල්තෙන කුඩු වෙන්නේ. ළමයි හදලා තිබ්බා මම දැක්කා. විරල ගණයේ සත්‍යය තමයි නේද? එහෙම තමයි දෙන්නේ මීටරේ කියන එකනේ. සමහර ළමයි මේ ගණන් ටික මුලින් මේ ටික හදලා මේ ටික හොයලා එහෙම මේක දාලා තිබ්බා. මෙතන ටික හොයලා මේක හිතන ගමන් හිටිය අවසාන සමහර අය. හරිද? සමහර අය කල්පනා කරනවා. ඉතින් ඔහොම තමයි ඉතින් ජීවිතේනේ සමහර දේවල් කල්පනා වෙනවා. සමහර දේවල් කල්පනා වෙන්නේ නැහැ. සමහර දේවල් එක්ස්පීරියන්ස් කරගන්න ඕනේ නේද? සමහර දේවල් එක්ස්පීරියන්ස් කරාට පස්සේ තමයි අපිට වැඩේ ගොඩ යන්නේ නේ. සමහර ඒවා එකපාරට සෙට් වෙන්නේ නැහැ නේ. නේ දැන් මේක කල්පනා කරා කියන ඌනම් තනිකර පිටසක් වෙලේ ජීවිත කියලා හිතන්නත් පුළුවන්. ඇත්ත. තේරුණාද? ඒ කියන්නේ තනිකර අර විරල ගණේ බුද්ධයක් තියෙන කෙනෙක්. තේරුණානේ? හොඳට මහන්සි වෙන්න ඕනේ මේ වගේ වෙන්නේ ඈ. ඒ කියන්නේ පිටසක් වල වෙන්න නෙවෙයි. තේරුණාද? ඒ කියන්නේ හොඳට මහන්සි වෙන්න ඕනේ මොලේ දියුණු කරගන්න වැඩේ ගොඩ යනවා. ඕකේ. ඉන්න අන්තිමට හතරවෙනි ප්‍රශ්නේ අපි ගිය සති කතා කරපු එකක් තියෙනවා. fx කියලා දීලා තියෙනවා චූටිවට ඔයාලට. වර්ගමූලයක් ඇතුලේ තමයි දීලා තියෙන්නේ. ළමයි මෙයාගේ වසම හොයන්න ඕනේ. වසම වාසගම නෙවෙයි වසම. x වල වර්ගය ඍණ 5යි x. nice. මේක ගොඩක් ලේසි. ළමයි මේ ශ්‍රිතේ අර්ථ දක්වන්න වර්ගමූලය ඇතුළ අනිවාර්යෙන් මොකද්ද වෙන්න ඕන? සොලුග. අනිවාර්යෙන් ධන වෙන්න ඕනේ නේද? නැත්තම් බිඳුවට සමාන වුණත් අවුලක් තියනවද අපිට? නෑ. මේ වගේ බැරිලත් මේක ඇතුළ ඍණ වුණොත් මොකද වෙන්නේ? ඍණ වර්ගමූල අපි කතා කරනවද? නෑ. එහෙනම් අපි තෝරගන්න ඕනේ වසම තෝරගන්න ඕනේ මේක අර්ථ දැක්වෙන විදිහට. අපෙන් අහන්නේ ඒකයි වසම මොකද්ද කියලා. සාධක කරනවා මේ බලන්න. x x වර්ගය ඍණ 4යි x ඍණ 5 මේවා නැතිම් පුතේ. මේ වීඩියෝ එක දාලා තියෙන YouTube එකට. ඕකේ මේක මම දාලා තියෙන මම දන්න මේක ඉගෙන ගද්දි ගොඩක් අය මේක හරියට ඉගෙන ගන්නේ නැහැ. ළමයි දන්නේ නැහැ. තේරුණා නේද? එහෙනම් ඔය දන්නේ නැති බබාලා හැමෝටම මේක බලලා කොට දාගන්න කියන්නේ හරියම ලේසි. ඕකේ? නැතිවත් එහෙම අන්තිමට මුකුත් නැහැ. මේව දැනගත යුතු කාරණා. ඔතනද මේ වර්ගජ ප්‍රකාශනයක සාධක වෙන් කිරීම උසස් පෙළ මට්ටමේදී වගේ ඍජුවම බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේක එකපාර ලියන්න පුළුවන් වෙන්න ඕනට x ඍණ 5යි අනිත් එක මොකද x ධන 1යි. අවබෝධද? දැන් එහෙනම් එච්චරයි. දැන් මේක ධන ඍණ වෙන බව බලන්න අපි සංඛ්‍යා රේඛාවට මේක දාගන්නවා. වසමේදී දැන් මේක අනිවාර්යෙන් බිඳුරට විශාල වෙන්න ඕන. සමාන වෙන්නත් පුළුවන්. ඔහොම තමයි වෙන්නේ. බිඳුව එනවා ඍණ එක එනවා. ඍණ එක පාඩ කරනවා. බිඳුවත් එනවා පාඩ කරනවා. 5 එනවා එයත් පාඩ වෙනවා. එයි මේක ඇතුළේ බිඳුව වෙන්න පුළුවන් වර්ගමූල ඇවුලක් නැහැ නේ. බිඳුවේ වර්ගමූල කීයද? බිඳුවයි. මේ බලන්න ඍණ එකකට වඩා අඩු සංඛ්‍යාව ඍණ 10156 මොකද වෙන්නේ? ඍණ සංඛ්‍යා 3ක ගුණිතය ඍණ. ඍණ 1යි බිඳුවයි අතර කී දෙන්නේ? ඍණ 0.5. ඍණ ධන. ඍණයි ධන ධනයි ධන. බිඳුරට වැඩි එක 5යි අතර කී දෙන්නේ ළමයි? 2. ධන ඍණ ධන. 5ට වැඩි සංඛ්‍යාවක් කියන්න බලන්න එකපාරට. 10156. ධන. තේරුණානේ? ඒතර මොකද ධන. ලස්සනයි. පේනව නේද? එහෙනම් මේ මෙන්න මෙයාගේ වැලියු එක වාට පේනවා ධන වෙලා තියෙන මේ රේන්ජ් එකේ විතරයි. හරිම ලස්සනයි. අලංකාරයි. කළුයි. මේකෙන් ගන්න පුළුවන් අපිට වසම කියලා කොහොමද? ඍණ එකේ සිට මොකද පුතේ? බිඳුව මේලය 5 සිට සියලු ධන අනන්තයට දක්වා ඔක්කොම සංඛ්‍යා අපිට භාවිතා කරන්න පුළුවන්. තේරුණා නේද? මෙන්න මේකට තමයි අපි කියන්නේ මොකද්ද? ඩොමේන් එක කියලා. අපෙන් අහලා තියෙන්නේ වසම මොකද්ද කියලා. ඒක තමයි ඉංග්‍රීසියෙන් මම කිව්වේ ඩොමේන් එක කියලා. ඕකේ? හොඳයි දාගන්න. morning. හරි. 8 වෙනි ගාන ඔයාලා දන්න එකක්. sin A sin B cos A cos B ඇසුරෙන් sin A ධන B ලියන්න තියෙනවා. sin A ධන B කියන්නේ මොකද්ද? sin A cos B ධන cos A sin B කියලා එනවා. sin A ඍණ B අහනවා. sin A ඍණ B කියන්නේ මොකද්ද? sin A cos B ඍණ cos A sin B කියලා එනවා.
cos A ධන B. cos A ධන B කියන්නේ cos A cos B ඍණ sin A sin B. cos A ඍණ B කියන එකනවා cos A cos B ධන sin A sin B කියලා. ඊට පස්සේ අපිට කියනවා cos 2A සහ sin 2A හදන්න කියලා. මේක 1 මේක 2 3 4 මේ බලන්න ළමයි. එකෙන් B සමාන A වෙනකොට sin A ධන A sin A cos A cos A sin A කියලා එනවා. මේ තියෙන්නේ sin 2A කියන එක 2 sin A cos A කියලා එනවා. ලේසි. ඊට පස්සේ 3ෙන් cos A ධන A මේවා ඉක්මනට කරන්න ඕනේ ඒවා cos A ඍණ sin A sin A මේක නෝ cos වර්ග A ඍණ sin වර්ග A කියලා. එක ඍණ 2 sin වර්ග A පෙන්වන්න ඕන නිසා මේ cos වර්ගයට ලියනවා එක ඍණ sin වර්ග A කියලා දානවා. මේකෙන් එනවා ළමයි එක ඍණ 2 sin වර්ග A කියලා. මේ තියෙන්නේ මොකද්ද? cos 2 අවබෝධද? nice. 7 වෙනි ගාන. 7 වෙනි ගාන තියෙනවා AB ලක්ෂයට A පොයින්ට් එක ගමු. ඍණ 3 බිඳුව B පොයින්ට් එක ගමු. 3 බිඳුව AB ට සමදුරින් නෙවෙයිනේ. P ලක්ෂයට A සිට තියෙන දුරමෙන් දෙගුණයක් එහෙනම් මේක D නම් මේක 2යි D. ලක්ෂ දෙක දුර කියන්නේ කොහමද? ලක්ෂ දෙක අතර දුර කොහමද ලියන්නේ? x කණ්ඩාංක වෙනසේ වර්ගය දන y කණ්ඩාංක වෙනසේ වර්ගයේ වර්ග මූලය. එහෙනම් අපිට ගන්න පුළුවන් D කියන එක අපි p ගමු x, y කියලා. x ඍණ 3 වර්ගය ධන y ඍණ බිඳුවේ වර්ගයේ වර්ගමූලය තමයි D කියන්නේ. 2D කියන එකනවා y ඍණ බිඳුවේ වර්ගය x ඍණ 3 වර්ගය. වර්ගමූලය කියලා. එකෙන් මේක 1 කියලා ගමු. මේක 2 කියලා ගමු. දෙක වර්ග කරනවා. 4D වර්ගය සමානයි x ඍණ 3 වර්ගය y වර්ගය. D වර්ග කියද්දි මේක වර්ග කර හැකි x ධන 3 වර්ගය ධන y වර්ගය. මාර ලස්සනයි. දැන් මේක සුළු කරමු. 4x වර්ගය ධන 6x ධන 9 ධන y වර්ගය කියලා එනවා. මේක එනවා x වල වර්ගය ඍණ 6x ධන 9 ධන y වල වර්ගය කියලා. 4x වල වර්ගයෙන් x වල වර්ගයක් කඩනවම 3x වල වර්ගය වෙනවා. 4y වල වර්ගයෙන් y වල වර්ගයක් කඩනවම 3y වල වර්ගය එනවා. 6x මේ එහා පැත්තට ගිහුවම 6 වරක් 4 24යි 24ට 6ක් යදුනම 30යි. 30x y පද නෑ අය 9 වරක් 4 36යි 36න් 9ක් කඩනවම කීයද 27යි. මේක තමයි පිහි පතේ සමීකරණය වෙන්නේ. තේරුණානේ? අපි කරේ මාය පුතේ ලක්ෂ දෙකක් අතර දුර කොහොමද දන්නව අපි කොහොමද ලියන්නේ? y කණ්ඩාංක වෙනසේ වර්ගය දාන x කණ්ඩාංක වෙනසේ වර්ගයේ වර්ගමූලය. තේරුණාද? මේ දෙක එකතු කරා වර්ගමූලය ගත්තා. එතකොට මේකෙදි මෙයා කියලා තියෙනවා p සිට a ට තියෙන දුරෙන් දෙගුණයක දුරක් b ට තියෙනවා කියලා. එතකොට මේ අර්ථ දැක්වීම අනුව ලස්සනට නොටේට් කරා. එතකොට වර්ගමූලයක් ඉවත් කරන්න නම් ඊළඟ පියවරට අපි මොකද කරන්න ඕනේ? වර්ග කිරීම කරන්න ඕන. එතකොට මේ දෙන්න අතර සම්බන්ධයක් අපිට හදාගන්න පුළුවන්. නැත්තම් ආයෙ පුතට පුළුවන් දෙක එකෙන් බෙදන්න. එතකොට d කැපෙනවනේ. තේරුණාද? එතකොට වර්ගමූලය තියෙනවා වර්ග කරලා තමයි වර්ගමූලය කොහොම හරි ඉවත් කරගන්න ඕන.
මේකේ ප්‍රශ්නයක් මොනවද තියෙනවද? මේවා දැනගන්න ඕන. ඕකේ. හොඳයි. ඊළඟ කාරණේ තියෙනවා සුපුරුදු ගානක්. සුපුරුදු ගානක් තියෙන මොකද්ද? දෛසික ගාන. සාමාන්‍ය මේවට එච්චර වෙලා යන්න බෑ. විනාඩියක් විතර ඇතුළත හදන්න ඕන. අර ගන්න නම් විනාඩි එකමාරක් ඇයි ඉතින්. සාමාන්‍ය විනාඩියෙන් හදන්න ඕන. කම්මැලි වෙන්න එපා. දැන් මේ අවුරුදු මාසෙනේ. සමහර කට්ටිය ඔයාලා දන්නවා නේද? පොඩි කම්මැලිකම සමහර කට්ටිය ගන්නවා පොඩි විවේකයක් අරගෙන අපි නේද? අවුරුදු සතිය එහෙම තියෙන පොඩ්ඩක් නේද? කැට ගහලා බෙල් වදක් දාලා ගෙවල් වල ගිහලා නෑගම් ගිහිල්ලා ඇඳුම් ටිකක් අරගෙන නේද? shopping කරලා කැවුම් හදලා කැවුම් නම් හදන්නේ කැවුම් කාලා තේරුණාද? ඉතින් ඒ වගේ දේවල් ටිකක් කරලා ඔයාගේ ස්ට්‍රෙස් එක රිලීස් කරගෙන උසස් පෙළ කියන මානසිකත්වයෙන් හයවෙනි ගාන ඒකේ දීලා තියෙනවා OA කියන්නේ P කියලා. ඒ දත්ත ඒ විදිහටම ලියන්න. OB කියලා දීලා තියෙනවා Q කියලා. Q කියලා. ඊට පස්සේ OC දීලා තියෙනවා KP ඍණ Q කියලා. ABC ඒකරේ කියනනම් K වහනවා. ABC ඒකරේ කියනනම් වර්ලිවැගේ AB සමානයි ලැම්ඩා වතාවක් KC කියලා. AB ලිව්වැකි AO ධන OB කියලා. AC ලිව්වැකි AO ධන OC කියලා. ඍණ OA කියන්නේ ඍණ P OB කියන්නේ Q. ඍණ P OC කියන්නේ KP ඍණ Q. K ඍණ 1යි P ලැම්ඩා. Q කියලා එනවා. මෙයන් ගන්න පුළුවන් එහා පැත්තට හරි මෙහා පැත්තට හරි ගමු. මේ ඔක්කොම මේ පැත්තට ගමු. P ගේ සංගුණක ගද්දී K ඍණ 1යි ලැම්ඩා ධන 1 P ඊට පස්සේ ධන Q කියන එක මේ පැත්තට එනවනේ. ඍණ ලැම්ඩා ඍණ 1 Q සමාන බිඳුවයි කියලා එනවා. තේරුණානේ? අපි එකම පැත්තට ඔක්කොම ගන්න ඕනේ. ඒක අපි සාමාන්‍යයෙන් කරන විදිය. ඔයාලා මේ කාරණේ නිසා අපිට මේ සංගුණක බිඳුව කරන්න ඕන. අය මේකත්
බිඳුව කරන්න ඕන. එහෙනම් ලැම්ඩා කියන්නේ ඍණ 1යි. එයාගේ මෙතනට දානවා. ඍණ ලකුණු දානද කියන අනිවාර්ය වරහන් දාන්න. ඍණ 1 පැත්තේදී ධන 2යි. මේ පදේ සම්පූර්ණයෙන් පැත්තේදී ඍණ 1 බලපෑම නැති වෙනවා ධන වෙනවා. කී කියන්නේ 2යි. එච්චර දෙයක් නැහැ. හැබැයි කිසිම වෙලාවක අර සංගුණක සසදලා වගේ ගන්න එපා. වැරදි. එහෙමනම් කරන්න එපා වැරදි. මොකද අපි අර නීතිය ගන්න ඕනේ මේ නීතිය මේ හින්ද තමයි මේක ලියන්නේ අපි සංගුණක. ඒක තියරියක් වෙනවා දෛසිකවල. දැන් ඔයාලයි ටර්ම් ටෙස්ට් තියෙනකොට අනිවාර්යෙන් ඔය අර නොදන්න පොයින්ට් එකක් දෙපැත්තෙන් ගිහලා අපි හොයන්නේ ත්‍රිකෝණ දෙකකින්. තේරුණා නේද? ඒක බොහෝ දුරට අහන්න පුළුවන් ප්‍රශ්නයක්. ආයේ තිත් ගුණිතය සාමාන්‍යයෙන් අහන්නේ. හොඳයි ඊළඟට තියෙනවා AB ඒකක දෛසික යුගලය අතර කෝණය අංශක 60ක් නම් එවිට 3ක් A ඍණ B සහ A ඍණ 5ක් B දෛසික එකිනෙකට ලම්බක බව පෙන්වනවා. AB අතර ඒකක දෛසිකනේ. එහෙනම් A තිත B ගමු. ඉස්සෙල්ලා A තිත B හොයමු. A තිත B කියන්නේ A මාපාංකය B මාපාංකය cos 60. ඔයාලා දන්නවා එකයි ඒකක දෛසික නිසා භාගයයි. එහෙනම් A තිත B එනවා මොකද්ද ළමයි? භාගයයි. යම් කිසි දෛසික දෙකක් ලම්බක වෙනවා නම් තිත් ගුණිත කීයද? කීයක් වෙන්න ඕනද ළමයි? බිඳුවයි. අපි බලමු බිඳුවක් වෙනවද කියලා. කියලා තියෙන දෛසික දෙක තමයි මේක. 3ක් A ඍණ B තිත කවුද? A ඍණ 5ක් B. දැන් අපි මේක සුළු කරනවා. 3ක් A තිත A ඍණ 15ක් A තිත B ඍණ B තිත A මේක ධන 5ක් B තිත B එකම දෛසිකයේ තිත් ගුණිතය මොකද වෙන්නේ ළමයි? එහි මාපාංකයේ වර්ගයට සමානයි. එහෙනම් මේකෙන් ලියනවා 3යි A මාපාංක වර්ගය ඍණ 16ක් A තිත B ධන 5ක් B මාපාංක වර්ගය 3යි ඍණ 16 මේක එකේ වර්ගෙනේ. A තිත B කියන්නේ භාගයයි අපි හොයාගත්ත. ඒකට තමයි දීලා තියෙන කලින්ම දත්තය එකේ වර්ගය 3යි 5යි 8යි 8 ඍණ 8 මොකද වෙන්නේ ළමයි? බිඳුවයි. ඕකේ. එම නිසා මොකද වෙන්නේ? ඔන්න අපිට ලිව්ව හැකි දැන් A ඍණ 5ක් B මාපාංකයේ cos θ කියලා. ඔයා දන්නා ඒක දැන් බිඳුවයි. ඔයා දන්නා මේවා බිඳුව වෙන්නේ නැහැ. cos θ බිඳුවයි. එහෙනම් θ 90යි. cos 90 තමයි පුතේ බිඳුවක් වෙන්නේ. අවබෝධද? නැත්නම් කෙනෙක්ට ලියන්න පුළුවන් තිත් ගුණිතේ බිඳුවක් නිසා මේ දෛසික දෙක මොකද වෙන්නේ ළමයි? එකිනෙකට ලම්බකයි කියලා. මේ තමයි තියරිටිකල් ලියන හැටි ප්‍රකාශනයක් විතර ලියන්නත් පුළුවන්. අවබෝධ දැන් මේ ටික? හැදුවද මේ ගණන්? දැන් මේ ගණන් වලට එක්ස්කියුස් නැහැ. මේකට මේවට එක්ස්කියුස් නැහැ. මේවා හදන්න ඕනේ. දෛසික. තේරුණානේ? 8 වෙනි ගානත් ලේසි. ඒවා අහන්න පුළුවන් ඒවා විභාග වලටත් අහනවා. උසස් පෙළටත් අහනවා.